ආයුබෝවන්, සුබ දවසක් ඔබ සියලු දෙනාට. ඉතින් චූටි පුතා නම් පහන පත්තු කරනවා ගිලන්පස පූජාව සඳහා. ඉතින් ඇත්තටම අද මෙම චූටි පුතා සහ මේ පවුලේ සියලු දෙනා අප වැඩිහිටි නිවාසයට දානය රැගෙන ඇවිල්ලා තියෙන්නේ. රාත්‍රී දාන ආහාර වේල රැගෙන ඇවිල්ලා තියෙන්නේ W.A. Chandrapala මහත්මයා. එතකොට හඳපාන්ගොඩ පදිංචි W.A. Chandrapala මහත්මයා ගෙදරින් තමයි අද අපිට රාත්‍රී දාන වේල මේ පිළිගන්වනු ලබන්නේ. ඉතින් මේ දාන වේල දීමට ප්‍රධානම අරමුණ වන්නේ චන්ද්‍රපාල මහත්තයාගේ අද උපන් දිනය. ඉතින් චන්ද්‍රපාල මහත්මයා ඉතින් තීරණය කරලා තියෙනවා අසරණ වූ වැඩිහිටියන් වෙනුවෙන් දාන වේලක් දෙනවා උපන් දිනය වෙනුවෙන් කියලා. ඉතින් ඇත්තටම චන්ද්‍රපාල මහත්මයා මේක අවුරුද්දක් ගානේ දැනට කරගෙන යන ක්‍රියාවක් අපේ වැඩිහිටි නිවාසයට. ඉතින් චන්ද්‍රපාල මහත්මයාට සුබ උපන් දිනයක් කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ආදරණීය වැඩිහිටියන් සහ වැඩිහිටි නිවාසයේ පාලක මණ්ඩලය විසින්. හරි ඇති. ඉතින් මේ කරගන්නා වූ පින් බලයෙන් මහත්තයා කරන රැකී රස්සා ව්‍යාපාර දිනෙන් දින දියුණු වේවා කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මහත්තයාට සුබ අනාගතයක් සුබ දවසක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. දෙන්න පුතා දෙන්න. ගන්න. ගන්න. අන්න හරි යාචිට දෙන්න.